හරි අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද රික්වෙස්ට් එකක හෙඩර්ස් වල සහ තව මොකේද අපි එව්වේ රික්වෙස්ට් එකේ පැරාමීටර්ස් විදිහට කොහොමද ඩේටා එවන්නේ කියලා. මට ඒ වෙලාවේ කියන්න අමතක වුණා පාත් වේරියබල් කියලා જાතියකිනුත් මේ ස්ප්‍රින්ග් බූට් වලට ඩේටා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද පාත් වේරියබල් වැඩ කරන්නේ කියලා. at post මම දා ගන්නවා post mapping එකක්. mapping එකේ value එක දැනට මම මෙතඩ් එකක් හදා ගන්නවා public string path variable return කරන්න කියනවා ඕකේ එකක්. දැනට මේ path variable කියන්නේ මොනවද කියලා අපි බලමු. මට කියන්න පුළුවන් value එකක් දීලා මෙහෙම slash id කියලා මේවත් පුළුවන් id ඔන්න id එක හරිද දැන් ඔන්න මේ ස්ටුඩන්ට් එකට එහා පැත්තෙන් ස්ලෑෂ් එකක් ගහලා ඒ එවන වර්ඩ් එක තියෙනවනේ ඒ වර්ඩ් එක හරි මොකක් හරි ඒ එවන දේ id එක විදිහට තමයි මෙයා ගන්න. හරිද? දැන් ඔන්න මට පුළුවන් at path variable කියලා අරගෙන මේක string id එකකට දාගන්න. හරි. මම මේ සවුට් එකක් දාලා print කරනවා id එක මේ විදිහට ප්‍රෝග්‍රෑම් එක පොඩ්ඩක් රන් කරලා බලමු මේ path variable එක කියන එක කොහොමද මේකට එන්නේ කියලා අපි බලමු. මම මෙතන id එක විදිහට stu ඉරක් 0.1 විදිහට දෙනවා. ඕකේ එකක් ආවා. මේ බලන්න stu 0.1 කියන එක මෙතෙන්ට ආවා. දැක්කද ඒක ඇඩි? මං කිව්වේ ස්ටුඩන්ට් එකට යන්න. ස්ටුඩන්ට් එකේ පෝස්ට් එකක් ඇති path variable එකක් ගන්න. හරිද? දැන් ඊට පස්සේ තව දෙයක් මේකෙදි කරන්න පුළුවන්. ඒකත් කියන්න ඕනේ මේ id එක මොන වගේද කියලා අපිට ඩිෆයින් කරන්න පුළුවන්. දැන් කට්ටිය පටල ගන්න එපා වැඩේ. මේක මේ මැපින් එකට එන්න ඕනේ path එකක් මේක. මේකේ එන්න ඕනේ path එකක්. එතකොට මේ කියන්නේ path variable එකක්. ඒ කියන්නේ මෙතෙන්න කැමති එකක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ස්ටුඩන්ට් වලට පස්සේ ස්ලෑෂ් එකක් දීලා post mapping මොනවා කෝල් කරත් මෙන්න මේකට එනවා. හරිද? මේකට එනවා. අන්න ඒක නවත්ත ගන්නත් අපිට පුළුවන්. අපිට කියන්න පුළුවන් මේ id කියන path variable එක මොන වගේ තියෙන්න ඕනද? මොන pattern එකටද තියෙන්න ඕන කියලා අපිට කියන්න පුළුවන්. එතකොට අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් regex. මෙතනදී regex පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔය දැන් මම සාමාන්‍යයෙන් දුන්න variable දුන්න මේ මොකද්ද id එක ඔයාලා දැක්කනේ මේක මොකද්ද stu කියන්නේ ස්ටුඩන්ට් කියන්නේ ඒ කියන්නේ stu ඉරක් කියන එක හැම එකටම පොදුයි මෙන්න මේ ටික අංක 3ක් වෙන්න ඕනේ. හරි. එතකොට මට දෙන්න පුළුවන් regex එක. regex එක දෙන්න මෙහෙමයි. path variable එකේ නම දෙනවා ඊට පස්සේ colon එක දීලා මං කියනවා මේ pattern එක පටන් ගන්න ඕනේ මෙහෙම. හරි පටන් ගන්න තැන define කරන්නේ ඔය උඩ ඉරින් regex ඔය කට්ටිය දන්නවා ඇති කියලා මං හිතනවා regex දන්නේ නැත්නම් ඉගෙන ගන්න. හරිද? ඒක මාර වටිනවා. ඊට පස්සේ පටන් ගන්න ඕනේ මේ විදිහට ඒකේ stu ඉරක් කියන එක හැම එකටම පොදුයි. හරිද? stu ඉරක් කියන එක හැම එකටම පොදුයි. ඊට පස්සේ එන්න ඕනේ අංක මේ අංක වලට අපිට regex වල පාවිච්චි කරන්න පුළුවන් මෙහෙම 0ත් 9ත් අතර කියන එක කොහොම දාන්න පුළුවන්. හරිද? 0ත් 9ත් අතර කියලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් //d /d එක මට කියන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්න ඕනේ අංක කීයක් තියෙන්න ඕනද කියලා මම මෙතනදී කියනවා. මම කියනවා 3ක් තියෙන්න ඕන අනිවාර්යෙන් කියලා. අනිවාර්යෙන් 3ක් තියෙන්න ඕන. අනිවාර්යෙන් 3ක් තිබිලා ඒ වර්ඩ් එක ඉවර වෙන්න ඕනේ කියලා. හරි. අපේ regex එක දැන් හරි. අපි දැන් මේක රන් කරලා බලමු. වෙන path variable වලට මේ pattern එකට නැති වෙන ඒවා දීලා
මේ මෙතඩ් එකට එනවාද කියලා. එහෙම ඉන්නේ නැහැ ඉතින්. හරිද? path variable එකේ එන්න ඕනේ මොකක් හරි එකක්. ඒක දාගන්නේ id කියලා. හරි. මම stu ඉස්සල්ලාම අපි හරි එකක් යවමු. 0.1. ඔන්න හරි එකක් යවුවා. not found කියනවනේ. මේ regex එකේ පොඩි ප්‍රශ්නයක් ආවා තිබ්බ මම මේ මොකද්ද ඩොලර් සයින් එක දාලා තිබ්බේ මෙන්න මෙතෙන්ද නෙමෙයි මේක එන්න ඕනේ. ඩොලර් සයින් එක මේ කොටුවක් තියෙනවනේ මෙතන මේක වැරදිලා මේ කොටුව රහණක් වැටලා තියෙනවා මම හිතන්නේ. ඒකනේ. ඒකින්ද තමයි මේ රේක ඇවිල්ලා තියෙන්නේ. ඒකින්ද තමයි මේක රන් වෙලා නැත්තේ හරියට. දැන් හරි. මේක දැන් රන් කරලා බලමු. හරි. මම දානවා රික්වෙස්ට් එක. ඕකේ එකක් එනවා. එහා පැත්තෙන් ස්ටුඩන්ට් stu.1 කියන එක අරගෙන ඊට පස්සේ මම මෙතන අංක දෙකක් විතරක් දීලා බලනවා. යයිද කියලා. යන්නේ නැහැ. not found එකක් එනවා. error එකක් 404 එකක්. එතකොට මේකට අනිවාර්යෙන් අපි බලමු බින්දු මෙහෙමත් දීලා මෙහෙම යනවාද කියලා. එහෙම යන්නේ නැහැ not found. මෙතන test කියලා වචනයක් දුන්නොත් එහෙම ඒ යන්නේත් නැහැ not found. ඇයි? මෙතන මෙතෙන්ද යන්න ඕනේ කොහොමද යද්ද කියලා මම කියලා තියෙනවා id එකක් විදිහට ගන්න ඕනේ data එකක්. path එකේ data එකක් student වලට පස්සේ. student කියන එකට පස්සේ slash එකක් දාලා ඒ data එකක්. ඒ data එක සේව් වුණොත් එහෙම කෙලින්ම මේකේ. හරිද? සේව් වුණොත් කෙලින්ම මේකේ. ඇයි ඒකේ පාත් එක පිටින් මේ විදිය තියෙන්නේ. සේව් කියලා આવොත් post mapping එක student/save කියලා මේකේ student/ ඊට පස්සේ වෙන සේව් නැතුව වෙන මොකක් හරි එනවනම් ඒ එන එක මෙන්න මේ pattern එකට තියනවාද කියලා බලනවා. ඒ pattern එකට තියෙනවා නම් අපි expect කරන data එක තමයි එන්නේ. හරිද? එහෙම වුණොත් එහෙම අපිට path variable වල මේ විදිහට data එකක් ගන්න පුළුවන්. එකයිද ගන්න පුළුවන්? නෑ අපෝ පුළුවන්. තව පුළුවන්. මෙහෙම කරගෙන තව එකක් ගන්න පුළුවන්. දැන් පළවෙනි එකට විතරක් pattern එකක් තියෙනවා. ඒ pattern එකට පස්සේ තව data එකක් එවනවා අපිට ඕන name එක. හරිද? ඔන්න ආවා. path variable. ඊට පස්සේ මේකෙත් ගන්නවා මේ විදිහට දැන් පළවෙනි එක එනවා නම් ඊළඟ එකට name එකක්. හරි. name එකටත් ඕනනම් pattern එකක් දෙන්න පුළුවන් ඔයාලට. ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදිහට දීලා name එක මේ විදිහට pattern එකක් දෙන්න පුළුවන්. ඒතකොට මේ pattern එකේ තියෙන්නේ A to Z අවම තුනක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ A capital A simple A to simple Z තියෙන්න පුළුවන්, capital A to capital Z තියෙන්න පුළුවන්, වෙන මොනවත් තියෙන්න බෑ. ඒ තියෙන ඒවා අවම තුනක් තියෙන්න ඕනේ. name එකක් එක single name එකක් එවන්න පුළුවන්. හරි. එහෙම එකක් තියන්න නැතුවත් පුළුවන් ඉතින් ඕන. හරිද? pattern එකක් තියන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. මොකද මේකේ pattern එක බලනවානේ දැන්. ID එකේ ඒකේ pattern එක බලනවා. හරි. දැන් මම මේක run කරනවා. ID එක විතරයි print කරලා තියෙන්නේ. name එකත් print කරන්න ඕනේ. හරි අපි program එක start කරලා තින්නේ. අපි දැන් ID එකක් දෙමු. අපිට අපි දීලා තියෙන pattern එකේ stu001 ඊට පස්සේ මම නම දෙනවා පස්සින්දු කියලා. හරි. ඕකේ එකක් එනවා. බලන්න මෙන්න ID එකයි name එකයි ඇවිල්ලා. හරි. path variable කියන්නේ ඕක. එතකොට අපිට පුළුවන් මේ වෙද්දී අපි කතා කරා එතකොට කලින් වීඩියෝ එකේදී කතා කරා request එකේ headers වල කොහොමද එවන්නේ කියලා. ඊට පස්සේ අපි කතා කරා request එකේ කොහොමද param එකක් විදිහට params විදිහට එවන්නේ කියන්නේ මොනවද ඒකට කියන්නේ? query param එකක් විදිහට කොහොමද data එවන්නේ? ඒ වගේම දැන් කතා කරා path variable ගැන. අපි ඊළඟට කතා කරනවා JSON එකක් කොහොමද මේකට එවන්නේ කියලා. ඒ කියන්නේ request body එක කොහොමද මේකෙදි handle කරගන්නේ කියලා අපි ඊළඟට කතා කරනවා.